අදත් grade 2 Tamil exercises lesson 39 වල අපි අභ්‍යාස ටිකක් බලමු. Today also let's learn Tamil grade 2 exercises. Lesson 39. தமிழ் இரண்டாம் தர பயிற்சிகள் இன்று lesson 39வது பாடத்தை பார்ப்போம். මේක මම ඔයගලන්ට මීට කලින් හොත් කියලා දීලා තියෙනවා. உடல் உறுப்புகளின் பெயர்களை எழுதுவோம். சரீர කොටස්වල නම් ලියමු. Let's write the names of the body parts. ඔයගලන්ට මම කලින් කියලා දීලා තියෙනවා මේවා මොකද්ද කියලා ඔයගලන් දැන් දන්නවා. හොඳටම දන්නවා. ඉතින් ඔයගලන් බලන්න ලියලා ඊට පස්සේ අපි හරි වැරදි බලමු. මෙතන මම ඕගලන්ට උත්තරය දීලා තියෙනවා. කොහොමද උත්තරය එන්නේ? 1 තැලයි, 2 කන්, 3 මූක්කු, 4 කාදු, 5 වායි, 6 කළුත්තු, 7 මාර්බු, 8 වෛරු, 9 කයි, 10 විරල්හල්, 11 කාල්. එහෙමයි එන්නේ. ඔයගලන් ලියපු ඒවත් එක්ක හරිද අකුරු හරිද උත්තර හරිද කියලා බලන්න. මෙතන අහලා තියෙන්නේ වාක්‍ය හදලා ලියමු. வாக்கியங்கள் ஆக்கி எழுதுவோம். வாக்கியங்கள் ஆக்கி எழுதுவோம். Let's make sentences and write. මෙතන වෙලා තියෙන්නේ මොකද්ද? තීරු තුනක් දීලා තියෙනවා. මැද තීරුවෙන් තියෙන්නේ පළවෙනි එකේ පාඩම්, දෙවෙනි එකේ අප්පා, තුන්වෙනි එකේ තංගයි. එතකොට මේකේ දාලා තියෙනවා දැන් කරන්න එක. ඊයේ කරපු එක, දැන් කරන එක, හෙට කරන ඒවා. හරි, ඒව තමයි මෙතන දීලා තියෙන්නේ. කාලയിൽ පාඩම් படித்தேன். ඒ කියන්නේ ඉවරයි. මම උදේ පාඩම් කරා. இப்பொழுது பாடம் படிக்கின்றேன். දැන් පාඩම් කරනවා. මාලயில் පාඩම් படிப்பேன். හවස පාඩම් කරනවා. ඒක තමයි අර tenses දාලා තියෙන්නේ. ඒක හොඳට බලාගන්න. நேற்று அப்பா வந்தார். ඊයේ அப்பா ආවා. තාත්තා ආවා. இன்று அப்பா வருகின்றார். අද அப்பா එනවා. நாளை அப்பா வருவார். හෙට அப்பா එනවා. තුන්වෙනි එක. நேற்று தங்கை சாப்பிட்டாள். ඊයේ නංගි කෑවා. இப்பொழுது தங்கை சாப்பிடுகின்றாள். දැන් නංගි කනවා. நாளை தங்கை சாப்பிடுவாள். හෙට නංගි කයි. ඔන්න ඒක තමයි උතන කියලා තියෙන්නේ. ওই පැටර්න් එක හොඳට බලා ගන්න. එතකොට ඕගලන්ට තවත් පස්සේ මේව උදව් වෙයි. මේ පැටර්න් එක බේසික් එක හොඳට ඉගෙන ගන්න ඕනේ. මේක මීට කලින් උත් මම ඔයාලට කරලා තියෙනවා. ඒ වුණාට ටිකක් රිවිෂන් එකේ හැටියට යන්න මම මේක ආපහු දාලා තියෙනවා. මෙතන අහලා තියෙන්නේ සුදුසු වචනය තෝරාගෙන හිස්තැන් පුරවන්න. பொருத்தமான சொல்லை தெரிந்தெடுத்து இடைவெளி நிரப்புவோம். Find the appropriate word and fill in the blanks. குயில் ஹிஸ்தனக் என்று கூவியது. காகம் ஹிஸ்தனக் என்று கரைந்தது. பூனை ஹிஸ்தனக் என்று கத்தியது. கிளி ஹிஸ்தனக் என்று கத்தியது. நாய் හිස්තනක් என்று කුරයිතද. ඉතින් මේ පැත්තෙන් වර දම් පාටකින් දාලා තියෙනවා වල් මියව් මියව්, කූ කූ, කා කා, කී කී කියලා වචන දීලා තියෙනවා. සුදුසු වචන දාලා ඔයගොල්ලන් හිස්තැන් පුරවන්න. එතකොට ඕගලන්ට මම මේ මෙතන අර එහෙමම උත්තර ලියලා නැහැ. මම කටින් කියනවා ඕගලන් හරි වචන දාලා ලියන්න. குயில் கூ கூ என்று கூவியது. குயில் කොහොමද කෑ ගහන්නේ? කූ කූ කියලානේ කෑ ගහන්නේ. එතකොට குயில் கூ கூ என்று கூவியது. காகம் කොහොමද என்று கரைந்தது. කාහම් කෑ ගන්න එකට මොකද කියන්නේ? கரைந்தது. කාහම් මොනවා කියලාද கரைந்தது? කා කා කියලා கரைந்தது. ඊට පස්සේ பூனை. ඒකත් ඔයගලන් දන්නවා.
ඌණයි කත්තියද කියලා කියන්නේ. කෑ ගන්න එකට මොකද කියන්නේ? කත්තියද. ඌණයි කොහමද கத்தியது மியாவ் மியாவ் என்று கத்தியது. கிளி කොහමද කරන්නේ? கிளி කොහමද කෑ ගන්නේ? කී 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 කියලා கத்தியது. நாய் කොහමද? நாய் වල් වල් என்று குரைத்தது. நாய் කෑ ගන්න එකට කියන්නේ குரைத்தது. හරිද? ඒක හොඳට බලා ගන්න. මෙතන තීරු තුනක් තියෙනවා. තීරු පළමු තීරුව, දෙවෙනි තීරුව, තුන්වෙනි තීරුව තියෙන්නේ. ඒකේ පළවෙනි තීරුවට ගැලපෙන්න දෙවෙනි තීරුවෙන් තුන්වෙනි තීරුවෙන් වචන වල තෝර අරගෙන ඒ සෙන්ටෙන්ස් එකම ඒ සම්පූර්ණ වාක්‍යම ඔයගොල්ලෝ ලියන්න ඕනේ. එතන මෙතන තියෙනවා කප්පල් උඩ ඉඳලා පල්ලයට කියාගෙන යනකොට කප්පල් மயில் மல்லிகை பூ குப்பைகளை சிறுவர்களுக்கு வாழைப்பழம் நாங்கள் සිංගම්. මෙතන අලුත්ම වචනයකට තියෙන්නේ කුප්පයි. කුප්පයි කියන්නේ මොකද්ද? කුණු. කුප්පයි කියන්නේ අපේ මේ කුණු එකතු කරලා අපි මොකටද කරන්නේ? ට්‍රැක්ටරයට දෙනවා. කුප්පයි. අනිත් දෙවෙනි තීරුවේ මොනවද තියෙන්නේ? සත්තුள்ள කාටිල් මනම් අන්බු කූඩයිල් කඩලිල් අලහා කෝවිලුක්කු. දන්නේ නැතුව තියෙනවා නම් තියෙන්නේ සත්තුள்ள. සත්තුள்ள කියන්නේ හොඳ ඕෂ්‍යදායක. තුන්වෙනි තීරුවේ තියෙන්නේ ආඩුම් වීසුම් සෙල්ලුම් උණවාහුම් කාට්ටුවෝම් පෝඩුවෝම් පෝවෝම් වසික්කම්. ඉතින් මේ සේරම ඔයගලන් අහලා තියෙනවා. දැන් හරියට ලියන්න ඕනේ. පළවෙනි තීරුවේ තියෙන එකට ගැලපෙන දෙවෙනි තීරුව ගන්න ඕනේ. ඊට පස්සේ ඒකට ගැලපෙන තුන්වෙනි තීරුවේ වචන අරගෙන වාක්‍ය හදන්න ඕනේ. පළවෙනි එක මම ඔයගලන්ට කියලා දෙන්නම්. කප්පල් කඩලිල් සෙල්ලුම්. කප්පල් කියන්නේ මොකද්ද? නැව. මුහුදේ ගමන් කරයි. ඔන්න ඔය වගේ අනිත් ඒවත් කරන්න. මෙතන මම උත්තරේ ඔයගලන්ට ලියලා දීලා තියෙනවා. පළවෙනි එක කප්පල් කඩලිල් සෙල්ලුම් மயில் அழகாக ஆடும் மல்லிகைப்பூ மனம் வீசும் குப்பைகளை கூடையில் போடுவோம் சிறுவர்களுக்கு அன்பு காட்டுவோம் வாழைப்பழம் சத்துள்ள உணவாகும் நாங்கள் கோவிலுக்கு போவோம் சிங்கம் காட்டில் வசிக்கும். තුනා මේව නිකන් දෙමළ විතරක් කියාගෙන යන එකේ තේරුමක් නැහැ. ඔයගොල්ලෝ ඒකේ තේරුමක් දැනගන්න ඕනේ. ඉතින් ඒක නිසා මෙතන මම ඉංග්‍රීසි වලින් උයි සිංහලෙන් උයි තේරුම දැම්මා. නැව මුහුදේ ගමන් කරයි. මොනරා ලස්සනට නටයි. ජැස්මින් මල් සුවඳයි. කෙසල් යනු පෝෂ්‍යදායී ආහාරයකි. අපි කුණු කූඩයට දමමු. දරුවන්ට ආදරය දක්වමු. සිංහයා වනාන්තරයේ වාසය කරයි. අපි පන්සල් යමු. මේ වගේ ඉංග්‍රීසි වලින් උදාලා තියෙනවා. The ship sails in the sea. The peacock dances beautifully. Jasmine flower is fragrant. Banana is a nutritious food. Let's put the trash in the bin. Let's show love to children. The lion lives in the forest. Let's go to the temple. Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.